प्रोफेशनल गेमिंग हेडसेट गेमिंग हेडसेट आप बॉक्स बड़ा पड़वा मेन मे विधि आप बॉक्स के उम्मीद संधान एल्कोस के लिए फस्ट आप लोगों के मेतनी बला पड़वा फस्ट आप मेतनी दिल्ली ब्लूटूथ 4.2 के लिए फस्ट आप मेतनी बला पड़ा एक्सक्राफ्ट HP गोल्ड के लिए आप मॉडल मेतन आप लोकोट दिए देना फस्ट आप गेमिंग हेडसेट इमेज आप मेतन दाल दीना फस्ट आप मेतन बल आप गेमिंग हेडसेट ट्रांसपेरेंट मेतनी दी लीन फस्ट आप मेतन संधान कर लीना तुमसे इमेज बैटरी इंक्लूड करना गया फस्ट टॉक टाइम 5 hours के लिए दी कॉल्स आप कथा करना पेपर हक पुलवा वॉल्यूम का सीएर पना हती आप सिंधु पेपर हक आह पुलवा मेतन संधान कर लीना फस्ट आप मेतनी लोकोट पड़ी लोग आप हेडसेट के दादी बिल्ड इन रीचार्जबल बैटरी के लिए फस्ट आप मेतन माइक के लोग संधान कर लीना नॉइज़ कैंसलेशन गेमिंग क्लास माइक के लिए कलीम के मेरा प्रोफेशनल गेमिंग हेडसेट के लिए इत मेगा वायरलेस गेमिंग हेडसेट आप गेमिंग क्लास माइक के अतम एंड फस्ट आप मेतन लोग संधान कर लेना आइडल फॉर गेमिंग म्यूजिक एंड चैट के लिए इतनी फस्ट आप मेतन बल बैटरी लोग पवर सेविंग मोड के लिए दीना फस्ट आप मेतन 7 colors के लिए मेतन दीर दीन थी आप LED लाइट बड़ा पुलवा गेमिंग हेडसेट के फस्ट आप मेतन संधान कर लेना वायरलेस प्रोफेशनल क्वालिटी गेमिंग हेडसेट के लिए तीन फस्ट आप साइड बड़ा पुलवा आप गेमिंग हेडसेट ट्रांसपेरेंट दीर आप मोडल का संधान कर लेना आप लोगो ब्रांड आप मेतन दीर दीना तीन पास पीट पास पत्ते बलगन पुलवा आप विस्तर की मैं ये तीन पोड मेल मैं विस्तर कर लीन मे गेमिंग हेडसेट दिन मनोद तीन पास मेला लोग मेतन दी मेतन बाकोडे दीना पास मेतन क्यू आर कोड बलगन पुलवा सैड स्पेसीफिकेशन दी दीना ऐ थिंक हेडसेट स्पेसीफिकेशन मेतन अब विन मेल दील दीना ऐ थिंक पास माइक्रोफोन स्पेसीफिकेशन मेतन विनम दी दीना पीट पास अदर स्पेसीफिकेशन मेतन अब विनम स्पेसीफिकेशन दी दीना थिंक अब पीट पास पत्ते बलगन पुलवा मैनुफैक्चर 1 year वारंटी के मेतन वारंटी संधान कर लेना आगे आप क्यू आर कोड मेतनी बला पुलवा आप अनबॉक्स कर बल आप मेहमत आप हेडसेट का दीन बल आप गेमिंग हेडसेट का दीन आप मेन मे भी दीड़ता है ई थिंक आप मेका मेहमत वेलिएगा थिंक अभी मेकड़ा आप हेडसेट का मेन मेहमे विन बला पुलवा फस्ट आप अतुल बला पुलवा मे अला मेनुअल दील दीन ऐ थिंक मैं बॉक्स के हेपन तीयना थिंक आप मेनुअल बला पुलवा आप आपू आप एक्सक्राफ्ट HP गोल्ड गेमिंग हेडसेट थिंक इमेज दीना फस्ट थिंक आप इवागे मेक वारंटी कार्ड बला पुलवा मेक इतनी मे 1 year वारंटी हमेना इतने मेक आप इंग्रेस स्पेसीफिकेशन चूस मेनुअल प्रत्येकी आगा मेन मेजा आप हेडसेट हम थिंक आप मेतन ओपन कर दीना थिंक आप ओपन कर पास आप हेडसेट बड़ा पड़ा मेरे थिंक आप हेडसेट प्रत्येकी आगा थिंक इट पास बड़ा मे बॉक्स के अतल वायटना थिंक आप बड़ा पड़वा मेतन माइक्रो यूएसबी केबल लत्तीना पास मेतन बलगन पुलवा AUX केबल लत्तीना ई थिंक ये आप पास बलगन पुलवा 2-in-1 कन्वर्टर की थिंक आप मेक दीना थिंक आप एक आगे बेल दीन बट बलो थिंक मैं मेक मेक गलव थिंक गलव पास आप बलगन पुलवा मेकी हों गनक मेम हों AUX केबल बलगन पुलवा थिंक मीटर की तरह दिखा हों AUX केबल बलगन पुलवा थिंक अरे प्लास्टिक ने थिंग बटे रेदी वाली मोतल मेक दीने फस्ट आप बला पुलवा सामान्य नॉर्मल आप बला पुलवा नॉर्मल माइक्रो यूएसबी केबल थिंक इट बस आप बला पुलवा आप वाई केबल वाई केबल के लिए बॉक्स के संधान करते मैं मे केबल मेक 2-in-1 कन्वर्ट सामान्य आप मेके कंप्यूटर्स वगैरह आप कंप्यूटर्स वाले पोर्ट्स दिन माइक वगैरह हेडसेट ऐ थिंक मे केसी ब्लूटूथ हिंदा मे AUX केबल कंपेल दीन हिंदा अभी मेक मे अला 2-in-1 कन्वर्टर दिल दीन थिंक आप मे पे थिंग
මේක ගහලා අපිට පාවිච්චි කරගන්න පුළුවන්. ඉතින් ඒ UX කේබල් එක අපිට මේ පැත්තෙන් ඉන්පුට් කරලා මේ කේබල් එක අපේ හෙඩ්සෙට් එකෙ මෙන්න මේ පෝට් එකට ගහලා අපිට මැෂින් එකට කනෙක්ට් කරගන්න පුළුවන් මයික් ඒ වගේම හෙඩ්සෙට් එක වෙනම පාවිච්චි කරන්න. ඉතින් අපේ හෙඩ්සෙට් එකට ආව ගමන් ඉතින් මෙතන පොඩි රපයක් තියෙනවා මම ඒකත් ගලව ගන්නවා. ඉතින් ඒ ගලව ගත්තම පස්සේ අපිට උඩින් x අකුර තමයි මෙයාලා බලා ගන්න පුළුවන් වෙන විදියට ඉතින් දීලා තියෙන්නේ. ඉතින් x craft කෙනෙක් පෙන්වන්න මේ ඉතින් මෙයාලා මේ හෙඩ්සෙට් එක හුඟක් තැන් වල x අකුර යොදාගෙන තියෙනවා. ඉතින් ඔයාලා බලා ගන්න පුළුවන් මේ පැත්තෙත් x අකුරක් සඳහන් කරලා තියෙනවා. මේ පැත්තෙත් x අකුරක් සඳහන් කරලා තියෙනවා. ඉතින් ඒ තරනේ මෙයාලා මේකේ ඩිසයින් එකත් x අකුර විදියට තමයි හදලා තියෙන්නේ. ඉතින් ක්වාලිටි ගැන කතා කරුණා නම් ඉතින් මේ ප්‍රයිස් රේන්ජ් එකත් එක්ක ඇත්තටම කියොත් මාරම හෙඩ්සෙට් එකක් තමයි ඉතින් කියන්න වෙන්නේ. ඉතින් මේක බලන්න බා අපිට ඕල් වලට කොච්චර හොඳ ස්පොන්ජ් කැල්ලක් දීලා තියෙන කියලා. ඉතින් හොඳ ස්පොන්ජ් එකක් දීලා තියෙනවා බ්ලූ කලර් ලෙදර් වලින් මේක කවර් කරලා. ඉතින් මේක ඇත්තටම කියනවනේ හුඟක් කරලා දැන් අපි ගේම් එකක් ගහනවා සාමාන්‍ය පෑ දෙක තුන ගහනවා නම් අපිට හුඟක් කරලා සාමාන්‍යයෙන් ඔළුවට මේ කියන්නේ අමාරු නැති වෙන විදිහට තමයි මෙයාලා මේක බිල්ඩ් කරලා තියෙන්නේ. ඉතින් ඔයාලට බල ගන්න පුළුවන් මේ කොච්චර සොෆ්ට්ද කියලා මේක. ඉතින් ඒතරනේ ඉතින් අපිට මේ අසල් පැත්තෙන් බල ගන්නවා මෙතෙන් R අකුර සඳහන් කරලා තියෙන්නේ. ඉතින් මේක රයිට් කියලා වගේම මේ පැත්තෙන් අපිට L අකුර සඳහන් කරලා තියෙනවා ලෙෆ්ට් කියලා පෙන්වන්න. ඉතින් පස්සේ අපිට මෙතනින් එයාලා මොඩල් නම්බර් එක අපිට මෙතනින් දීලා තියෙනවා. ඉතින් පස්සේ අපිට මේක බලා ගන්න පුළුවන් ඇඩ්ජස්ටබල් මයික් එක තමයි දීලා තියෙන්නේ. ඉතින් සාමාන්‍යයෙන් අනිත් හුඟක් එන හෙඩ්සෙට් වල නම් එන්නේ ප්ලාස්ටික් මේකක්. අපිට උඩ බලහට ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. ඉතින් අපිට නම් මේක මෙහෙම නම්මල ඕන විදිහට අපිට මේක ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. ඉතින් පස්සේ අපිට මෙයාලා මෙතන එයාලගේ ලොගෝ එක එක්ස්ක්‍රාෆ්ට් කියලා ලොගෝ එක මෙන්න මෙතන දීලා තියෙනවා. එයාලගේ ඇල්කටොස් ලොගෝ එක. පස්සේ අපිට මෙතනින් මොඩල් එක බලා ගන්න පුළුවන්. ඉතින් පස්සේ අපිට මෙන්න මෙතනින් එයාලා අපිට සඳහන් කරලා තියෙනවා. ඉතින් එයාලා දීලා තියෙනවා. ඉතින් මෙතන අපිට බටන්ස් ටික. ඉතින් AUX වලට මාරු කරගන්න පුළුවන් විදිහට අපිට මෙතන ස්විච් එක දීලා තියෙනවා. ඉතින් ඒක ඕෆ් කරගන්නා වගේ මෙතන බ්ලූටූත් වලට මාරු කරගන්න ස්විච් එක දීලා තියෙනවා. ඉතින් එකම ස්විච් එකේ උඩට දාපු ගමන් අපිට AUX වලටයි පල්ලෙහාට දාපු ගමන් බ්ලූටූත් වලටයි මැදට දාපු ඕෆ් වෙනවා. ඉතින් මෙතන අපිට චාර්ජින් පෝට් එක බලාගන්න පුළුවන් අපේ මයික්‍රෝ USB පෝට් එක. ඉතින් අපිට මෙතන බලාගන්න පුළුවන් බ්ලූටූත් කට් කරන වගේම බ්ලූටූත් කනෙක්ට් කරගන්න මේ ස්විච් එක දීලා තියෙනවා. ඉතින් මේක एडजस्टेबल स्विच चेक करें आप मेक उड़ करो ना साउंड रेडी है ना पार्लर वाले साउंड अडू है ना थिंग आप मेक मैदे बहुत मे सॉन्ग एक्वा गया ना सिंधु पे यूज से ना ඉතින් අපිට මේ බලා ගන්න පුළුවන් කනට නොරි දෙන විදියට තමයි. ඒ කියන්නේ හුඟක් කරලා පාවිච්චි කරන්න පුළුවන් දෙන විදියට තමයි. එයාලා මේක අපිට බිල් කරලා දීලා තින්නේ. ඉතින් ඇත්තම කියන්න ඕනේ මාරම ලස්සන හෙඩ්සෙට් එක. මොකද බ්ලූ ඇන්ඩ් බ්ලැක් එඩිෂන් එකක් තමයි ඉතින් මේක තියෙන්නේ. ඉතින් අපිට මේක ඇඩ්ජස්ටබල් කරන්න පුළුවන් විදියට තමයි මෙයාලා අපිට දීලා තින්නේ. ඉතින් සාමාන්‍ය ලොකෝ එක කෙනෙක් උනත් මේක දාන්න පුළුවන් ඒ විදියට ඇඩ්ජස්ට් කරන්න පුළුවන්. ඉතින් ඒ විතර නෙවෙයි. ඉතින් අපි මේක ලයිටින් දැන් බලමු මේක ලයිට් ඉෆෙක්ට් කොහොමද කියලා. ඉතින් මං ලයිට්ස් ඔක්කොම ඕෆ් කරා. ඉතින් මෙන්න මේ විදියට තමයි අපිට අපේ ගේමින් හෙඩ්සෙට් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මාරම ලස්සනයි. ඉතින් ගේමින් හෙඩ්සෙට් එක ඉතින් අපිට බලා ගන්න පුළුවන් මේ පැත්තෙන් චීන අකුරු වලින් තමයි මේ ඩිසයින් එක ඇත්තනු කියලා අපිට ගිහිල්ලා තියෙන. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනින් අපිට මේ මෙතන අපේ ලොගෝ එකේ ලයිට් එක පත්තු වෙන්නේ නැහැ. ඉතින් අපි හෙඩ්සෙට් එක මෙහෙම කරුත් විතරයි අන්න ඒ ලයිට් එක පත්තු වෙන්නේ. ඉතින් මොකද කියොත් මේක අර අපි පල්ලණු කරලා තියෙද්දි ඒක කවර් වෙනවා. ඉතින් ඒතරනේ අපිට අපේ මයික් එකේ ඇල්කටොස් කියලා සඳහන් කරලා තියෙනවා. ඉතින් ඒකෙත් අපිට RGB ලයිට් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් අපිට මේ පැත්තේ දීලා තියෙනවා. ඉතින් අපේ ලෙෆ්ට් රයිට් දෙපැත්තම අපිට RGB ලයිට්ස් බලා ගන්න පුළුවන් මෙන්න මේ විදියට. ඉතින් මේ කියන්න ඕනේ මේ ප්‍රයිස් රේන්ජ් එකත් එක්ක මාරම් වටිනවා. ඉතින් මේ හෙඩ්සෙට් එක ඉතින් මේ ඕනම කෙනෙක්ගේ ප්‍රොෆෙෂනල් ගේමින් එඩිටින් වගේ කරන එක නෙට් එකත් වයර්ලස් සමනේ වයිඩ්වර් කැමති නැති එක නෙවෙයි මාරම වටින මේක හෙඩ්සෙට් එකක් තමයි මේ කියන්න පුළුවන්. හෙඩ්සෙට් එක දාම මෙන්න මේ විදිහට තමයි හෙඩ්සෙට් එකකින් බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් හොඳ ග්‍රිප් වෙන විදිහට තමයි මේක අපිට හොඳ හිරට තමයි ගන්න තියෙන්නේ. ඉතින් ඔයාලා බලා ගන්න පුළුවන් මේක ඇත්තටම මාර ලොකු මේ හෙඩ්සෙට් එකකින් ඔයාලා උඩ දාම බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ සයිස් එක ඉතින් මේක ඔයාලා තව ඩිසයින් බලා ගන්න පුළුවන්. හැබැයි මට නම් මම දැක්ක එකම මේකේ එක මොඩල් තියෙනවා. ඉතින් මේකේ ඩිසයින්ස් ඉතින් මම දැක්කේ ලස්සන ඩිසයින් එකනේ මේක. ඉතින් මම ඒක ගන්න මේක ගත්තේ. ඉතින් මේ හෙඩ්සෙට් එක ඉතින් මේක ඇඩ්ජස්ටබල් කරාම ඉතින් අපිට අලු පාටම ඇතුළේ බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් අපිට ඉතින් මේ විදිහට ඉතින් දාගෙන අපිට ඕන තැනකට ගෙනියන්නත් පුළුවන්. ඉතින් මේ හෙඩ්සෙට් එක ගැන මොකද හිතන්නේ අනිවාර්ය පල කරන්න කමෙන්ට් එකක් දාන්න. ඉතින් මේ හෙඩ්සෙට් එක ඔයාලා අනිවාර්ය බයි කරනවා නම් ඉතින් මම දරස්සික පල්ලා ලින්ක් එකක් මේක දාලා තියන්නම්. ආයෙ වෙන වෙබ්සයිට් එකට මේක ලින්ක් එක දාලා තියන්නම්. ඉතින් මේකේ දවසේ දවස ප්‍රයිස් එකක් වැඩි වෙන හින්දා ඉතින් මේකේ ඉතින් කලින් රුපියල් 5000කට බයි කරන්න පුළුවන් හෙඩ්සෙට් එකකින් දැන් රුපියල් 7000 වගේ බජට් රේන්ජ් එකේ තමයි ඉතින් මේක දැන් යන්නේ. හැබැයි මම නැතත් ඒ ප්‍රයිස් එකේ ගන්න පුළුවන් සුපිරිම මේ හෙඩ්සෙට් එක වයර්ලස් එකේ මම මේක දැන් රිකමන්ඩ් කරන්නේ. ඉතින් මගේ channel එකට අනිවාර්යයෙන්ම දිගටම රැඳී ඉන්න. ඉතින් මේවා තවත් tech videos unbox videos කරන්න දැන් අනිවාර්යයෙන්ම මගේ channel subscribe කරලා තියාගන්න. ඉතින් එහෙනම් අපි ඊළඟ video එකේ